ආයුබෝවන්. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටලා 2028 වර්ෂයේදී උසස් පෙළ විභාගයට පෙනී සිටින්න බලාපොරොත්තු වෙන ඔයාලට අපගේ අලුත්ම සංයුක්ත ගණිත සිද්ධාන්ත පන්ති ආරම්භ වෙනවා මාර්තු මාසයේ මුල ඉඳන්. මේ පන්ති ඔන්ලයින් සහ ෆිසිකල් කියන ආකාර දෙකෙන්ම ක්‍රියාත්මක වෙනවා. ෆිසිකල් පන්ති රත්නපුර තක්ෂිලා, බලංගොඩ මයික්‍රෝ, ගොඩකලු ගුරුකුල කියන ආයතනවලදී ආරම්භ වෙනවා. ඒ වගේම දිවයිනේ ඉන්න ඕනම දරුවෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට ඔන්ලයින් ලයිව් පන්තියක් ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. සංයුක්ත ගණිතය කියලා කියන්නේ කොහොමත් AB ප්‍රතිශතය ගොඩක් අඩු සබ්ජෙක්ට් එකක්. සාමාන්‍යයෙන් අපි කතාවට කියනවා සංයුක්ත ගණිතේ 100 එකක් හරි තියෙනවා නම් ඔයාලට කැම්පස් එකට යන්න හැකියාව ලැබෙනවා කියලා. පසුගිය වර විභාගයට පෙනී සිටි සමස්ත ලංකාවේම දරුවන්ගේ එම ප්‍රතිශතය 17ක් වගේ අගයක් ගන්නවා. නමුත් අපේ පන්තියට සම්බන්ධ වෙලා විභාගයට පෙනී සිටි දරුවන් 40ක් වගේ ඉහළ AB ප්‍රතිශතයක් වාර්තා කරන්න සමත් වෙනවා. මම ඒක ඔයාලට කිව්වේ අපේ පන්තියේ තියෙන වැඩපිළිවෙලේ ප්‍රබලත්වය සහ විශිෂ්ටත්වයට සාක්ෂියක් විදියට. ඉතින් මුලින් ඉඳන්ම අපිත් එක්ක සම්බන්ධ වෙන දරුවන්ට බේසික් එකේ ඉඳන් ඉහළම තැන දක්වා අරගෙන යන්න අපිට හැකියාව ලැබෙනවා. ඉතින් මම ආරාධනා කරන්නේ පළවෙනි දවසේ ඉඳන්ම තිරේ දැක්වෙන දිනයන් වලදී ඒ ආයතනවලදී සහ ඔන්ලයින් කියන කැමති ආකාරයකට අපේ පන්තියත් එක්ක සම්බන්ධ වෙලා බලන්න කියලා. ඔයාලට අනිවාර්යයෙන්ම වෙනසක් දැනෙයි. ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් පහත තියෙන WhatsApp අංකයට කෝල් එකක් දීලා නැත්නම් මැසේජ් එකක් දාලා නිරාකරණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි පළවෙනි දවසේදී හම්බ වෙලා වැඩිපුර විස්තර කතා කරමු.